නව close-up triple fresh formula මුව මනාව පිරිසිදු කරමින් විෂ බීජ වලට එරෙහිව සටන් කරයි මුවට දැනෙන සිසිලක් එක් කරයි තවත් විශ්වාසයෙන් ලං වෙන්න නව close-up triple fresh formula වැඩ කරන ජනතාව තමයි රටේ ආර්ථිකයේ කොඳුනාර එයාගේ දහඩියෙන් එයාගේ ශ්‍රමයෙන් තමයි අපේ යහපත් පැවැත්ම අපේ යහපත් ජීවිතයක් අපේ පොදු යහපත අපි අත්පත් කරගෙන තිබෙන්නේ ශ්‍රමය සූරගෙන කන ජාවාරම්කාරය කල්ලි එම නැත්තම් ගෝලීය ප්‍රාග්ධනයට ඉඩදී ඔවුන්ගේ නියෝජිතයන් වෙන දේශපාලන ප්‍රභූන්ට ඉඩදී ඔවුන්ගේ රුචි අරුචිකම් මත පීඩාවට ලක් වෙන සූරාගෙන කන ඒ යටහත් පහත් කොට්ටාසයක් විදිහට තවදුරටත් කටයුතු නොකර වැඩ කරන ජනතාව ඔවුන්ගේ දේශපාලන නායකත්වයක් දේශපාලන සහ ආචාර ධාර්මික නායකත්වයක් ඔස්සේ ගොනු කරන එක සංවිධානයේ සාමූහික අනන්‍යතාවයක් ගොඩනගන එක තමයි ශ්‍රී ලංකා කම්කරු ජනතා පෙරමුණේ ප්‍රධාන කාර්යභාරය බවට පත් වෙලා තියෙන්නේ ඇත්ත කෙටියෙන් දස්ස වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න News First ජනතාව සමග